ඔන්න ඉතින් හුඟ දවසකින් ගාර්ඩනින් channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි එකතු වෙන්නේ ඔයගොල්ලොත් එක්ක අලුත්ම ලොකේෂන් එකක ඉඳලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ගේ ගාර්ඩන් එකට තවත් අලුත් එළවලුවක් ඉන්ට්‍රොඩියුස් කරන්න, අලුත් එළවලුවක් හදා ගන්න විදිහ මුලින් ඉඳලා අගටම කියලා දෙන්න. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕන දෙයක් මම මේ වීඩියෝ ක්ලිප්ස් ටික කියන්නේ කාලයක් තිස්සේ එකතු කරපු වීඩියෝ එකක් මේක. ඉතින් පොඩ අපි අට හිටවන එකේ ඉඳලා පළදාව ගන්න එක වෙනකම්ම වීඩියෝස් තියෙනවා. ඉතින් කලින් ලොකේෂන් එකේදී තමයි අපි ඒ ටික රෙකෝඩ් කරේ. අද අපි අලුත් ලොකේෂන් එකක ඉඳලා තමයි මේ අන්තිම රෙකෝඩින් එක කරන්නේ. ඉතින් එහෙනම් බලමු වැටකුළු වගාවක් කොහොමද ඔයගොල්ලන්ගේ ගෙවත්තට අලුතෙන් එකතු කරගන්නේ කියලා. දැන් අපි ශේෂ්ත්‍රය හදාගෙන තියෙන්නේ අපේ වැටකුළු හදන්න. මම මෙතන කොම්පෝස්ට් මිශ්‍ර කරලා මේ විදිහට හදාගෙන තියෙනවා. දැන් මම මෙතන වැටකුළු ඇට 4ක් අරගෙන තියෙනවා. ඒක අපි ඈතින් ඈත මේ විදිහට තල කරගමු. දැන් අපිට පුළුවන් දවසට දෙපාරක් මේ වගේ ස්ප්‍රේ කෑන් එකකින් වතුර ගහගන්න. ඒ වගේම තමයි අපේ වැටකුළු ටික පැලවෙන්න දවස් 10ක් විතර යන නිසා අපිට දිගටම මේ විදිහට වතුර එකතු කරගන්න පුළුවන් අපේ පැලවලට. දැන් අපිට පුළුවන් මේ වගේ ඇල්බීසියා කොළ ටිකක් අරගෙන අපේ පැල හදාගත්ත ඇට ටික හදාගත්ත තැන මේ විදිහට වහා ගන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා මම මේ විදිහට දිගටම හදාගෙන තියෙන විදිහ. ඉතින් මේ ඔයගලන්ට දකින්න තියෙන්නේ සාමාන්‍ය සති 2කමාරකින් විතර පොඩි පැල චූටි පැල ඇවිල්ලා මම කිව්වා සාමාන්‍යයෙන් අපි ඇටයක් හිට කර පැල කරාට පස්සේ සාමාන්‍යයෙන් දවස් 10ක් විතර යනවා අපිට පොඩි පැලයක් දකින්න කියලා. ඉතින් එහෙම සති 2කමාරක් විතර ගියාට පස්සේ තමයි මෙන්න මේ තරමේ පැල අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපේ ගස් ටික මේ වගේ මේ තරමට උස යද්දි අපි මේකට රුක්කුලක් එහෙම නැත්නම් මැස්සක් බඳින්න ඕන. අපිට පුළුවන් සාමාන්‍ය අපේ ගෙවත්තේ තියෙනවා නම් දැලක් වගේ අපි දාලා තියෙනවා නම් ඒ දැලට අපේ මේ මැස්ස විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඔයගලන්ට කියලා දීලා තියෙනවා කලින් වීඩියෝ එකක් තියෙනවා. අපි කොහොමද අපේ නිවිති වගාවකට අපේ බැල්කනි එක එහෙම නැත්නම් ස්ලැබ් එක උඩ නිවිති වගාවක් කරද්දි කොහොමද මැස්සක් බැඳගන්නේ කියලා. ඉතින් ඒ වගේ මැස්සක් වුණත් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඇල්බේසියා දඬු සමාන්තරව හිටවලා අපිට පුළුවන් කොහුලනු මේකේ යවන්න පුළුවන්. ඒ කොහුලනු ආධාරයෙන් අපේ වැටකුළු වගාව තවත් වර්ධනය කරන්න පුළුවන්, ව්‍යාප්ත කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපේ වැටකුළු වගාවේ සාමාන්‍ය දවස් 40ට ලං වෙද්දි වගේ අපිට මල් දැක ගන්න පුළුවන්. ඉතින් වැටකුළු වගාවේ මල් දැක ගන්න පුළුවන් කියන්නේ පළදාවක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කියන එක. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මාස 1කමාරක් වගේ කාලයක් ඇතුළත අපේ වගාව ව්‍යාප්ත වෙලා ඒකෙන් මල් දැක ගන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි පත්‍ර ගැන කියන්න ඕන. පත්‍ර කොච්චර මේ වගේ හොඳට ගහ වර්ධනය වෙලාද කියලා අපිට පත්‍ර වලින්ම දැක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපේ අතේ ප්‍රමාණයටත් වඩා ලොකු පත්‍ර අපිට මේ වැටකුළු වගාවෙන් දැක ගන්න පුළුවන්. ඔන්න ඉතින් දැන් අපේ වැටකුළු වගාවේ පළදාව නෙලා ගන්න කාලේ තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා අපේ වැටකුළු වගාවේ වැටකුළු හැදිලා තියෙනවා. හැමතැනම තියෙනවා. ඉන්න මම තව ගෙඩියක් පෙන්නන්නම්. මෙන්න මෙතනක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ හරියට තියෙනවා. මේවා නම් තාම පොඩි. අර මම පළවෙනියටම පෙන්නපු එක කඩන සයිස් එකේ තියෙනවා. ඉතින් හරිම සන්තෝෂයි මෙහෙම දකිද්දි අපි පැලයක් හිටවලා මම ඔයගලන්ට මේ පැලේ ඉඳන කාලේ ඉඳලා මල් ඒ වගේම කොළ එක දෙක හැදිලා පැලේ ලොකු වෙනකන් ඒ වගේම චූටි කරල් එනකන් මේ කරල් ලොකු වෙනකන් මම ඔයගලන්ට වීඩියෝස් එකතු කරලා පෙන්නනවා. ඉතින් එහෙම දකිද්දි හරිම සන්තෝෂයි.
ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ අලුත් වැටකුළු වගාවක් ඔයාගේ ගෙවත්තට එකතු කරගන්න. මම කලින් කිව්වා වගේ කලින් වීඩියෝස් වලත් මම ගොඩක් කියලා තියෙනවා ඉඩපහඩුකම් අඩුයි කියලා. අහක දාන්න ඕන දෙයක් නෙවෙයි ඔයා වගාව කියන දේ. ඔයාගේ කුස්සියට ගෙවත්තට තව දෙයක් එකතු කරගන්න ඔයාට පුළුවන්. ඔයාගේ ස්ලැබ් එක බැල්කනි එක උනත් පාවිච්චි කරන්න. ඉතින් මේ වැටකුළු වැල් විදිහට යන මැස්සක් බඳින්න ඕන එළවලුවක් විදිහට මම කලින් කියලා දීලා තියෙනවා බැල්කනි එකේ කොහොමද අපි මැස්සක් බැඳලා එළවලුවක් හදාගන්නේ කියලා. ඉතින් ඒ විදිහට වුණත් පොඩි පෝච්චියක ඔයාට වැටකුළු එක වැලක් වුණත් හදාගන්න පුළුවන්. ඉතින් හදලා බලලා ඔයාගේ ඵලදාව අපිටත් කියලා එවන්න කොහොමද කියලා අපි ආයෙත් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.